මුළු පතනේටම වැස්සේ ධාරානිපාත වැස්සේ වැස්ස පරයන මීදුමේ ඒ වැහි මීදුමේ ඇයත් තමා තුන්නේ එක විනිවිද පෙන්න කුඩයක් යටේ පොලිතින් වැනි රෙද්දකින් මැසූ ඒ කුඩය යටින් යද්දි උඩට වහින හැටි පවා අවූරවට පෙනේ පුදුමාකාර ලෙස ලං වී ඒ කුඩය යටින් දෙදෙනාම ඇවිදගෙන ගියේ පතනේ පහළ නිම්නයට සාගරගේ අත තිබුණේ ඇගේ බද වටාය ඇහැ උන්නේ තද සීතලකදීමෙන් දැත් පපුවට හකුලාගෙන ඒ තරම් ලං වී ඒ තරම් මුනුසුම් ලෙස ඒ මුහුණ කෙදිනකවත් ඔහු දැක නැත ඇහැ ගොඩේ යටින් යද්දී දිනෙතර බැලුවාය ඒ වැල්ම තිබුණේ ඔහුගේ දැස්වලට අඟල් දෙකක් තුනක් ඈතිනි අපි කොහෙද යන්නේ ඇගේ ලාරාතු පැහැති බබන්න දෙතොල් අමාරුවෙන් ගලවා ඇය එහෙම ඇසුවාය දන්නේ කොහෙ අරියන් සාගර ලං වී කීවේ වැස්ස පායන එකක් නෑ පායන එකක් නෑ අතන පුංචි ගයක් තියෙනවා අර පතනේ කෙළවර පුංචි නිවසක් තිබුණේ කඳුකර මල්වැල් වහලේ ඉදී තිබූ ඒ කුඩා නිවස නිවසකටත් වඩා මුරමඩුවක් මෙන් විය අපි යන් එහෙට යාම පිණිස තනබිම් මත කළුගල් පවා තිබුණේ දෙදෙනාම ඇවිදගෙන ගියේ ඒ කළුගල් මත පරිස්සමෙන් දෙපා තබාය නොතෙමේ තිබුණේ දෙදෙනාගේම මුහුණ පමණි වතම හරහාට වහින කඳුකර වැස්සෙන් තෙත පරියම්ම තිබුණි කුඩා අතුපැලේ කිසිවෙකු නොවියේ හාත්පස මීදුමත් වැස්සත් නිසා පිටත ඉන්න කිසිවකට මේ අතුපැල පෙනෙන්නේ නැත වැස්ස කඳු පාත් කරන්නට තරම් වැඩි විය මීදුම් පහලට ආවේ අයිස් මිදෙන තරම් සීතලද්ද රැගෙනේ ඇහැ උන්නේ වේවුලමනි සීතලේ තරම් මේ හැකේ දැස් හිමම නතරව තිබුණි ඔහුගේ දැස්වලේ එහෙන් මෙහෙන් තෙමේ ගිය කිහිරැල් මූණ මතර ඇලී තිබුණි සාගර ලං වී ඒ කිහිරැල් මූණින් ඉවත් කර කන්නද්දර ගැසුවේ සපෝ හිමම ඔහුගේ පපුවට බර වූවායි එහෙම සැහැණ වේලාවක් දින්නාම උන්නෝය ශරීරවලින් එන රසණී මිසක අන් කිසිදු රසණයක් අවට තිබුණේ නැත ඒ සමගම් වගේ තවත් අකුණක් ගහලා පතනේ පුපුරා ගියේ සපු තවත් අදින් හෝ වැළඳ ගත්තාය රැවෙන්නත් ඇවිත් ඇයි ටිකින් ටික අඳුර කඩා වැටෙන පතනේ දෙස බලා කීවාය අපිට යන්න බෑ එතකොට රැ මෙතන ඉන්න ඕන ඔයගේ උරතලයට බර වී උන්නයි සාගර අදරෑ විතරද මාව තියාගන්නේ නැහැ එහෙනම් අදින් පස්සේ හැම රැයක්ම බේබි මගේ ළඟ මෙහෙම තෙත ඇඳුම් ඇඳගෙන දෙන්නාම සිනාසුනේ එක වෙටේ ඇගේ තෙත හිස ඕගේ දෙතොල් අද්දර නැවතින ඒ සමගම තවත් විශාල හෙනියක් මාඩක් නංවමින් පහළ නිම්නේ පුපුරා ගියේ සාගරට ඇහැරුනේ ඒත් සමගම වගේ ඔහු ඇහැරී ආවට බැලේ පුදුමෙනි වාහනේ තිබුණේ නුවර වත්තේගම් පාරේ මොහතකට කලින් දුටු සීනිය ඔහු දැස් පියාගෙන රසවින්දි ඒ සීනියක් කැයි මොහතකටවත් සිතෙන්නේ නැත ඒ මහ වැස්සේ දැන්නු සීතල දැනුත් ගතහිරි gadu පුප්පුවාගෙන දැනෙන්නා බඳය ඒ පපුව මේ පපුවට හිරව තියෙද්දි ඒ පියුරෝ වලින් ආ රසනේ එහෙමම දැනෙමින් තිබුණේ එහෙම හීනිය පෙන්නේ යයි ඒ තරම් මහ වැස්සේ අර තරම් තද මීදුමක ඒ ගියේ කොහෙද පුංචි අතු බැලේදි කියෝනේ මොනවද සාගර දිග හුස්ම පපුවට ගත්තේ සාගර ලල්ලංග දුටු ඒ මුහුණ යාලියලි සිහි කළේ ඇඳගෙන උන්නේ සුදෝසුදු අත් නැති ගවුමකේ ඒ ගවුමට ඇය වෙනදාටත් වඩා සුන්දරව පෙනුනේ ඒ තරම් සුන්දර කුමාරිකාවක් තමා සමග අර කුඩ හැවණ යටින් ආවේයි මේ හීනේ තේරුම කුමක්ද පේරාදෙනින් තේ බොන්නට නැවතුයේ සාගර දුවගොස් දුරගතන ඇමතුමක් ගත්තේ එහෙත් වැස්ස නිසා අද හැන්දෑව සිට ෆාම් හවුස් එකේ දුරකතනීය ක්‍රියා විරහිතව තිබුණි ප්‍රේමා කෙල්ලට කන්නට එනඩයයි අවසන් වරටත් කතා කළාය දැන් රැවිලානේ බේබි කාලා නිදා ගන්න මට බඩගිනි නෑ ප්‍රේමා ඔහොද එන්නේම නැද්ද අසාමාන්‍ය බේකින් සබෝගේ පපු ඇවිලේ අම්මට කොත්තමල්ලියක හරිද ප්‍රේමා සුජාදාට හැන්දෑව සිට උණය දෑසරි මහතා දෙවරම්ම කතා කළද ඇයි බෙහෙත් ටිකක් ගන්නට ආවේ නැත පිරිඳට උණක් අසනීපයක් ඕවිට බැලියුත්තේ සැමියා නොවේද එහතින් අම්මාගේ ජීවිතේ කාන්තාරයක් යැයි සපෝට සිතුනි
දැන් ටිකක් උනා ඩ්‍රී බේබි සපු අම්මාගේ කාමරෙට ගියේ ඕඩිකලෝන් බෝතලයක්ද රැගෙන තේ එකක් හදලා ගේන්නද අම්මා මම පස්සේ බොන්නම් මැනික ඔයා කෑවද පස්සේ කන්නම් කෙල්ලන කවුන්නේ ඇයිද සුජාතා දනි කොල්ලට රෑ නැතුව පහන්දරම එන්න කිව්වනම් ඉවරයි එයා එයි මං ඕඩිකලෝන් දාලා ඔළුව මෂාත් කරන්නද අම්මා සුජාතා අසරණ සිනාසුනා පමුණි කෙල්ලගේ හිස අද්දර ඉඳ හිස පිරිමදෙද්දි සුජාතාගේ දැස්වල කඳුළු පිරුණි ඇයි අම්මා ඔයා බය වෙන්න එපා මෙනික මං ඔයාව කාටවත් දෙන්නේ නැහැ සපුගේ දැස්වලද කඳුළු පිරුණි අම්මාට ලෙඩ වෙයි තමාගෙන සිතා බව සපෝ දනි අම්මා සනීප වෙන්න අපි ඉක්මනට නුවරයන් සපු පයක් පමණ අම්මාගේ හිස පිරිමැද්දායි සුජාතාට නිින්ද ගියේ කෙල්ල හිස අත ගැය සනීපයට අම්මාට නිින්ද ගියේ පසු සපු බැල්කනිය පුටුවක් තබාගෙන ඈත පතනිය දෙස බලාගෙන උන්නාය ඕ කීයට හෝ එන බව හිත කියයි බේබි කෝපි එකක් හදලා ගේන්නද ඔයා කෑවද මං කන්නේ කොහමද වස්සේ ආ බඩගින්නේ දිද්දි මං ආවම කන්නම් කවුරු ආවමදයි කෙල්ල කීවේ නැත කෙල්ලගේ පපුව ගැන ඇත්තටම ප්‍රේමාට පොදුමය ඇය කෝපි දෙකක්ම ගෙනවිත් එකක් ඇහැටදී බැල්කනිය බිම ඉඳගත්තාය එතන සනීපය එයා කෝල් කරන්නේ නැති ෆෝන් වැඩ කරන්නේ නැහනේ ඔක්කොම කරලා ඉන්න එපයි බේබි තනියමනේ මීරේ කෝච්චිත් නැ බසුත් නැ නේද ප්‍රේම රැට ඉඳහෙට තිනවා බේබි කුරෑගල ඉඳලා බස් තුනක විතර එන්න ඕන පතනිය මහවතම් පහළුවේ ඉඳහෙට යන්නේ නිව්සීලන්ඩ් ෆාම් එකේ වාහනයක් දෙකක් පමණි කෝපික රහයි ප්‍රේම කෙල්ල කෝපිය ගුරු දෙක තුනක් එක දිගට බිහිගෙන යමින් කීවාය බඩගින්න ඉඳලා කෝපි පොද්දි රහයි මට බඩගිනි නැහැ ප්‍රේම තුනි පොදයක් පතනිය පුරා යලි තමාගෙන ගියේ වැස්සත් එක්ක දැන් ආයෙත් යන්නේ නැහැනි බේබි ඔහුගෙන හදවතේ මේ දෙවෙන කැක්කුමට නමක් දිය යුතුය බේබි ප්‍රේමා කතා කළේ කෙල්ලගේ සුදු දෙපා යගේ උකුලේ තබාගෙන පිළිම අදිමිනි ඇයි බේබි මල්ලි ගැන මෙච්චර ප්‍රේමා අහන්නට ගියේදී ඉවර නොකරම කෙල්ල දෙස බැලුවාය බැල්කනි ඉතිරිව තිබූ තුනේ එළියින් ප්‍රේමායේ මුණ ලස්සනට දැක්කාය දන්නේ ප්‍රේමා මොන වගේද පපුව දනවා වගේ ප්‍රේමා කිසක් කිවේ නැත කෙල්ලකි පපුව කෙහෙම දන්නේ එකම එක කාරණාවකට පමණයි පුදුමයි නේද බේබි බේබිට බයද බයයි ප්‍රේමා මගේ ජීවිතය ගැන මේ අහන්න වෙන දේවල් බය වෙන්න එපා අම්මත් පව් ලොකුනන පව් තමා එයා හරියට දුක් විඳිනවා බේබි ගැනත් එයාට බයයි ඔව් සපු දෙක සුසුමක් හෙළුවාය පොද වැස්සක් විය බලන්න දැන් වැස්සත් ආවා අපි ඇතුළට යම් බේබි මෙතන පින්න ප්‍රේමා කාලා නිදා ගන්න එයා ආවොත් මම බලන්නම් කමක් නෑ බේබි යන්නකෝ එයාටත් එක කෑම තියෙනව නේද අනේ ඕ ආවම කතා කරනවද එහෙනම් මං කෑම රත් කරන්නම් ප්‍රේමා ගිය පසු සබෝ කාමරට වී ටිකක් ඉඳ පසු යලි බැල්කනියට ආවාය ඔහුව දකින්නතුරු මේ හැ පියවෙන්නේ නැත වේලාව රාත්‍රී 12 ලෙස සටහන් විය මුළු පතනියට මහා වැසි ඇද වැටෙද්දි ඇය තනියම බැල්කනියට වී උන්නාය කෙල්ලගේ හිතට මහා බියක් තනිකමක් දැන්වේ එහෙත් බැල්කනියෙන් ඇතුළට යන්නට තරම් හිතක් ඇයට නැත බැල්කනිය සීතල නිසා ඇය කාමරයට ගොස් බ්ලැන්කට් එකක් ගැනවිත් පොරවාගෙන බැල්කනිය වූ පුටුවේ කුලි වූවාය වැස්සෙන් එන පින්න පතනිය හරහා මාරුතියස්සේ හමා ගොස් බැල්කනියටයි තද සීතල දරාගෙන ඇය ඇත පතනිය මාවත දෙස බලාගෙන උන්නාය මොහොතකට ඇගේ දැස් පියවින එහෙමම ටික වෙලාවක් ගියේ වැස්ස තවත් වැඩි වූ නිසා තද සීතලට කෙල්ල එහෙමම උන්නායේ